ආයුබෝවන් මිනිට්ස් වොයිස් කාලීන පුවත් විකාශයයි. ඉරානයේ හමුදා ඉලක්ක වෙත තවත් ප්‍රහාර මාලාවක් ආරම්භ කළ බව ඇමරිකානු මධ්‍යම හණ දෙන මූලස්ථානය නිවේදනය කර තිබෙනවා. ඒ අනුව ඉරානයට එරෙහිව ඇමරිකාව විසින් හණ්ඩව 12 වන දිනටත් මෙම ප්‍රහාර එල්ල කරමින් සිටින බවයි වාර්තා වන්නේ. ඇමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් විසින් සිදු කරන ලද නියෝගයක් මත මෙම ප්‍රහාර මාලාව ඇමරිකානු වේලාවෙන් පස්වරු 5:30ට පමණ දියත් කර ඇති බව මධ්‍යම හණ දෙන මූලස්ථානය සඳහන් කරනවා. කලාපීය මුහුදු මාර්ගවල වාණිජ නෞකා වෙත තර්ජන හෙල්ල කිරීමේ ඉරානයේ හැකියාව තවදුරටත් දුර්වල කිරීම මෙම නව ප්‍රහාර මාලාවේ ප්‍රධාන අරමුණ වී තිබෙන බවයි එම මූලස්ථානය වැඩිදුරටත් පෙන්වා දෙන්නේ. ජාත්‍යන්තර උණුසුම් පුවත් එසැනින් දැන ගැනීමට Next Voice YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න. ස්තුතියි.